මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ කොමන් ග්‍රැමර් මිස්ටේක්ස් වලින් එක කොමන් ග්‍රැමර් මිස්ටේක් එකක් ගැන. ඒ තමයි ඩබල් නෙගටිව්ස්. නෙගටිව්ස් කියන්නේ නැතාර්ථය දෙනවා කියන එක. ඩබල් කියන්නේ දෙපාරක් කියන එක. එතකොට නැතාර්ථය දෙන පද යම්කිසි වාක්‍යයක දෙපාරක් යොදනවා නම් ඒක ග්‍රැමර් මිස්ටේක් එකක්. මේක බහුලව භාවිතා වෙන ග්‍රැමර් මිස්ටේක් එකක්. භාවිතා කරන ග්‍රැමර් මිස්ටේක් එකක්. එතකොට මේ පළවෙනි සෙන්ටෙන්ස් එකේ තියෙනවා I don't know nothing කියලා. I don't know nothing කියන සෙන්ටෙන්ස් එකේ අපිට පේනවා නෙගටිව්ස් පද දෙකක් තියෙනවා. එකක් don't, අනිත් එක nothing. Nothing කියන්නේ කිසිවක් නැත කියන එක. Don't කියන්නේත් නැත කියන දේ. එතකොට මේ වාක්‍ය ග්‍රැමටිකලි ගත්තහම මේක වැරදි. එතකොට මේකේ කරෙක්ට් එක වෙන්න ඕනේ I don't know anything. මේකෙදි කියන්නේ මම කිසිවක් දන්නේ නැත කියලා. Anything කියන්නේ යම් කිසි දෙයක්. Don't කියන්නේ නෑ කියන එක. එතකොට යම් කිසි දෙයක් දන්නේ නැත. නැත බව කියන්න ඕනේ නම් කොයිම වෙලාවකවත් වචන දෙකක් යූස් කරන්න අවශ්‍ය වෙන්නේ නෑ කියන එක තමයි මේ මිස්ටේක් එකේදී මම කිව්වේ. One negative is enough.